ලොවීනා වැලන්ටයින්ස් ඩේ කවදටද? පෙබරවාරි 14. කොහෙදද? වයිට් හවුස් එකේදී මාවත ගම. ඉතින් ඔන්න 7 minutes අපි එනවා පෙබරවාරි 14 වෙනිදා මාවත ගමට. ඉතින් ලස්සන ඉවෙන්ට් එකක් පැවැත්වෙනවා 14 වෙනිදා වයිට් හවුස් එකේදී. වයිට් හවුස් එකේදී නේ. ඔව් වයිට් හවුස් එකේදී. විශේෂම කාරණාව තමයි එදාට 7 minutes අපි එන එක. ඉතින් එදාට තව ගොඩක් දේවල් සිදු වෙනවා. මොනවද වෙන්නේ අයියා? ඉතින් එදාට අපි ආදරය කරන, ඕගොල්ලනුත් ආදරය කරන හොඳම ආටිස්ට්ලා සෙට් එකකුත් එදාට එනවා. ඉතින් කපල්ස් වලට ආරාධනා කරනවා ඇවිල්ලා අපිත් එක්ක හොඳ ෆන් එකක් අරගෙන DJ music එකත් එක්ක ෆුඩ් ස්ටෝල්ස් තියෙනවා, තව ඉවෙන්ට්ස් තියෙනවා, ගේම්ස් තියෙනවා, ඔක්කොටම සහභාගී වෙලා ෆුල් ෆන් එකක් ගන්න කියලා. ඔව්. ඒ වගේම ඒ දවසේ තෑගි දිනා ගන්නත් අවස්ථා තියෙනවා. තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් එදාට ඇවිල්ලාම බලන්න මොකද්ද වෙන්නේ කියලා. හැමෝටම බොහොම ආදරෙන් ආරාධනා කරනවා. මිස් කරගන්න එපා මේ දවසේ. වැලන්ටයින් දවසේ ආදරෙන් ඔයා ආදරය කරන එක්කෙනත් එක්කම අනිවාර්යෙන් එන්න. එහෙනම් අපි 14 වෙනිදා මාවතගමදී හමු වෙමු.